අයිබෝවන් සවි කිචන රුච්චැලකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් ගොඩාක් ලේසියි මේක හදන්න, ඒ වගේම ගොඩාක්ම රසයි. ඉතින් මේ පායන කාලෙට ගොඩාක්ම ගැලපෙන රෙසිපි එකක් මේක. ඔන්න ඔයාට මේ පුඩින් එක කෑවහම ඇඟට ලොකු සුවයක් දැනේ. ඉතින් පායන කාලෙට විශේෂයෙන්ම අපේ ගෙදර මේ පුඩින් එක හදනවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න, ගොඩාක් රසයි. ඔන්න දැන් අපි බලමු මේ රසම රස පුඩින් එක හදන්නේ කොහොමද කියලා. ඔන්න ඔයා භාජනයක් අරගෙන කුරක්කම් පිටි ග්‍රෑම් 150ක් එකතු කරගන්න. ඉතින් පොල් කිරි මෙන්න මේ වගේ උස පිරිසිකෝප් එකකින් 3ක් එකතු කරගන්න. දැන් අපි මේක අතින් හොඳට කලවම් කරගමු. ඔන්න ඔයා පොල් කිරි වලට කුරක්කම් පිටි එකතු කරගන්න යන්න එපා. කුරක්කම් පිටි වලට තමයි පොල් කිරි එකතු කරගෙන අනා ගන්න ඕනේ, නැත්නම් කැට කැට හිටින්න පුළුවන්. දැන් අපි සීනි ග්‍රෑම් 100ක් එකතු කරගමු. එකතු කරගෙන මේ විදිහට කලවම් කරගන්න. සීනි ටික දිය කරගන්න. ඔන්න දැන් ඔයාලට පුළුවන් රස අනුව ලුණු ටිකක් එකතු කරගන්න. ඔන්න අද මම මේ විශේෂ පුඩින් එක හදන්න සව් පාවිච්චි කරනවා. ඉතින් මේ කාලෙට ගොඩාක්ම හොඳ දෙයක් තමයි සව්. ඇඟ නිවනවා සව් වලින්. ඉතින් සව් මේස හැඳි 4ක් එකතු කරගන්න. ඔන්න දැන් අපි පුඩින් එක දාගන්න භාජනය ලෑස්ති කරගමු. ඉතින් මම මේ වගේ කේක් තැටියක් තමයි ගත්තේ. ඉතින් ඒකේ පොල් තේ ටිකක් හරි බටර් ටිකක් හරි තවර ගන්න. ඔන්න දැන් ඔයාලා ලිපේ තියාගන්න පුළුවන් විදිහේ භාජනයක් අරගන්න. භාජනයක් අරගෙන ලිප ඔන් කරන්න නැතිව මේ විදිහට භාජනයට අපි හදාගත්තු මිශ්‍රණය දාගමු. දාගෙන මද ගින්දරේ ඔයාලා මේක උයා ගන්න. ඉතින් පුඩින් එකේ අවශ්‍ය පදම මම පෙන්නන්නම්. මේ විදිහට උයා ගන්න. ඔන්න ලිපේ තියාගෙන මේ විදිහට කලවම් කරනකොට විනාඩි 3ක් 4ක් වගේ යනකොට මෙන්න මේ විදිහට ඔයාලට පේනවා මේක එකතු වීගෙන එනවා. ඔන්න ඔයා විනාඩියක් විතර මේ විදිහට කලවම් කරනකොට ඔයාට පුළුවන් මේක ඩෝ එකක් විදිහට එකට එකතු කරගන්න. ඔන්න දැන් අපි ඉක්මනින් හදාගත්තු තැටියට දාගමු. මේ විදිහට දාගෙන තුනී කරගන්න. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව සබ්ස්ක්‍රයිබ් කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි, ගොඩාක් ආදරෙයි. ඉතින් පිටරට ඉන්න ශ්‍රී ලාංකික ඔයාලවත් ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. මම දන්නවා ඔයාලා මගේ වීඩියෝස් බලනවා කියලා. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන කළු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එකත් click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලන්න පුළුවන්. මේ විදිහට ලස්සනට තුනී කරගන්න. තුනී කරගෙන නිවුණට පස්සේ ඔයාලට පුළුවන් කෑලි කපා ගන්න. ඔන්න ඔයාලට මේ පුඩින් එක මේ විදිහටම කන්නත් පුළුවන්. එහෙම නැතිනම් පැණි වගේ එකතු කරගෙන කන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කිතුල් පැණි, සීනි පැණි ඕනිම දෙයක් එකතු කරගෙන කන්න පුළුවන්. මේ විදිහට හදාගත්තාමත් ගොඩාක් රසයි. ඉතින් ওই විදිහට රසම රසට මම පුඩින් එක හදාගත්තා. ඉතින් මේ පුඩින් එක ඔයාලත් හදලා බලන්න. මේ කාලේට ගොඩාක් ගැලපෙන පුඩින් එකක්. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නරඹුවට ඔයාට ගොඩාක් ස්තුතියි.